බුදු සරණයි. අප මහා තථාගතයන් වහන්සේට උදේ සවස මල් පහන් පූජා කරලා මම ඔබ සැමට ප්‍රාර්ථනා කරන්නේ නිදුක් නිරෝගී සුවය. මොකද මම දන්නවා මාව විශ්වාස කරලා මෙහි පැමිණෙන ඔබට ඔබේ රෝග පීඩාව මා විසින් පරීක්ෂා කර බලා සුවපත් කර දීමෙන් තමයි මගේ අනාගත දියුණුව සනිටුහන් වෙන්නේ කියලා. මාව විශ්වාස කරමින් මා වෙත පැමිණෙන ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමි. ඉක්මනින්ම ඔබව සුවපත් වේවා. මේ මගේ පුංචි වෙද මැදුර. මේ තමයි වාෂ්ප කුටි ස්වේද ප්‍රතිකර්මය සිද්ධ කරන වාෂ්ප කුටිය. වාෂ්ප කුටි ස්වේද ප්‍රතිකර්මයේදී මුළු ශරීරය පුරාම ඖෂධීය තෙල් ගැල්වීමෙන් අනතුරුව ඔබව මෙම ස්වේද කුටි යන්ත්‍රය තුළට ඇතුල් කර ඔබගේ මුළු ශරීරය පුරාම දහඩිය ගැන්වීමක් සිද්ධ කරනු ලබනවා. ඉතින් මෙයින් ඔබට බොහෝමයක් රෝග පීඩාවලින් මිදී නිරෝගී චිරජීවනය සුව පහසුව ලබා ගැනීමේ අවස්ථාව පවතිනවා. ඉතා වටිනා ප්‍රතිකර්ම පද්ධතියක් තමයි මෙම වාෂ්ප කුටි ස්වේද ප්‍රතිකර්මය කියලා කියන්නේ. අක්ෂිකා ආයුර්වේද වෙද මැදුරට පැමිණෙන ඔබට පුංචි රූපලාවණ්‍යාගාරයකුත් තියෙනවා. මෙහිදී ඔබට ඔබේ සමයේ නිරෝගී බව රැක ගැනීම සඳහා දේශීය අමුද්‍රව්‍ය වලින් සැදුම් ලත් ඖෂධීය ද්‍රව්‍ය භාවිතා කරමින් ෆේෂල් සත්කාරය, හිස ගැල්වුම් සත්කාරය, ඔබගේ දෙපා නිරෝගිමත් කර ගැනීමට වැනි කටයුතු සිද්ධ කර ගැනීමේ අවස්ථාව පවතිනවා. අක්ෂිකා ආයුර්වේද වෙද මැදුරට පැමිණෙන ඔබව සාදරයෙන් පිළිගන්නවා. බුදු සරණයි.